iBoon කියලා පිළිගන්නවා Hiruuu Tech YouTube channel එකකින් ගෙන තවත් වීඩියෝ එකකට. ඉතින් අද වීඩියෝ එකකින් අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ කොහොමද ඔයගොල්ලන්ගේ PDF file එකක් ආයෙත් Word file එකක් විදිහට convert කරගන්නේ කියලා. මොකද ඔයගොල්ලන්ට PDF එක edit කරගන්න බෑනේ. ඒකෙදි වෙනසක් කරන්න සිද්ධ වුණොත් එහෙම නැත්නම් ඒක මොනවා හරි හදන්න වුණොත් එහෙම අනිවාර්යයෙන්ම ඔයගොල්ලන්ට Word එකක් විදිහට convert කරගන්න වෙනවා. එතකොට මේක කොහොමද කරන්නේ කියලා තමයි අද වීඩියෝ එකෙන් කතා කරන්නේ. අපි PDF file එකක් හදාගන්න විදිය කොහොමද කියලා කලින් වීඩියෝ එකක කතා කරලා තියෙනවා. මම ඒක උඩින් කාඩ් එකක් දාන්නම්. ඉතින් මෙන්න මේ විදිහට තියෙන PDF file එකක් අපි open කරලා බැලුවොත් එහෙම අපි හදාගෙන තියෙනවා මෙහෙම PDF file එකක්. අපි හිතමු report එකක් assignment එකක් වගේ දෙයක් කියලා. ආයමත් Word document එකකට කරගන්න නම් විදි කිහිපයක් තියෙනවා. ඉතින් ඒකෙන් සරලම විදිය තමයි මේක right click කරලා එතකොට ඔයාලට internet අවශ්‍ය වෙන්නේ නැහැ. මේක open with දීලා Word document කියන එකට දෙන්න. එතකොට ඒක open වුණාට පස්සේ මේ විදිහට message එකක් එනවා. ඒක okay කරන්න. ඊට පස්සේ ටික වෙලාවක් යනකොට ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් ඕගොල්ලන්ගේ PDF එක Word document එකක් විදිහට convert වෙලා තියෙනවා. හැබැයි මේකෙදි පොඩි alignment වෙනස් වීම, එතකොට pages වෙනස් වීම, spaces වෙනස් වීම වගේ දේවල් වෙන්න පුළුවන් ගොඩක් දුරට. page numbers වෙනස් වීම, අන්න ඒ වගේ දේවල් වෙනස් වීම සිද්ධ වෙනවා. ඒක නිසා ඔයා PDF එකේ විදිහට බලලා ඔයාට ටිකක් වෙනස්කම් කරගන්න වෙනවා මේ ක්‍රමයේදී. ඉතින් මේ ක්‍රමයට ඉන්ටර්නෙට් අවශ්‍ය වෙන්නේ නැහැ. ලේසිම ක්‍රමය තමයි මේක. එතකොට ඊට අමතරව ඔයාට පුළුවන් ඩෙස්ක්ටොප් එකේ Word document එකක් මේ විදිහට හදාගෙන ඒක ඕපන් කරලා ඊට පස්සේ ඔයාට පුළුවන් ෆයිල් ගිහිල්ලා new ගිහිල්ලා මෙතන තියලා එහෙම නැත්නම් Word document එකේ ඕපන් එකේදීම මේ PDF එක ඇදලා ගෙනල්ලා එතෙන්ට දාන්න. ඒත් අර message එක එනවා. ඊට පස්සේ ඔයාට පුළුවන් ඒක ඕකේ කරලා අර විදිහටම ඕපන් කරගන්න. ඉතින් මේ ක්‍රමය තමයි ලේසියෙන්ම කරගන්න පුළුවන් ක්‍රමය. ඊට අමතරව ඔයාලට ඉන්ටර්නෙට් පාවිච්චි කරලා වෙබ් බ්‍රවුසර් එක හරහා කරගන්න පුළුවන්. මොකද මම දැන් කතා කරපු Word එකේ සමහර තැන් වෙනස් වෙන්න තිබ්බනේ. එතකොට මෙතනදී ඔයාලට පුළුවන් PDF to Word convert කියලා type කරා. ඊට පස්සේ ඔයාලට මෙතන එනවා මේ I love PDF small PDF කියලා. මෙන්න මේ දෙක තමයි ගොඩක් කට්ටිය පාවිච්චි කරන්නේ. ඊට අමතරව පල්ලෙහාත් තියෙනවා. ඉතින් මේ වගේ ගොඩාක් මේ Adobe එකෙත් තියෙනවා. ඒක ඒගොල්ලෝ දීලා තියෙන option එකක්. එතකොට ඒවා පාවිච්චි කරන්න පුළුවන්. මේ මුල් ටික තමයි ගොඩක් පාවිච්චි කරන්නේ. පල්ලෙහාට ගිහලා පාවිච්චි කරන්න එපා. මොකද ඒවා sure නැති වෙන්න පුළුවන්. ඒවා famous නැති වෙන ඒවා. එතකොට එන මුල් එකකින් අපි මේකට ගිහින් බලමු. මේ දෙකකටම ගිහින් පෙන්නන්නම් ඔයාලටම. එතකොට මෙතනදී PDF file එක select කරගන්න තියෙනවා. එතකොට අපිට මේ විදිහට PDF file එක select කරාට පස්සේ ඒක upload වෙනවා. ඊට පස්සේ convert to Word කියලා දෙනවා. එතකොට ඒක convert වෙනවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙතනින් මේ download Word කියන එක ගිහිල්ලා ඔයාගේ Word file එක download කරගන්න. ඉතින් මේ site එකේදීත් ඒ විදිහට file එක select කරලා ඔයාලට පුළුවන් convert කරලා මේ විදිහට download කරගන්න. දැන් මේ download වෙච්ච එක open කරලා බැලුවොත් එහෙම ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට open වෙනවා. Word document එකක් විදිහට තමයි හැදිලා තියෙන්නේ. හැබැයි මෙතනදීත් ගොඩක් වෙලාවට alignment අනමනා වෙනස් වෙනවා. මේක ඉතින් මොන option එකේ තිබ්බත් වෙනස් වෙනවා. ඒකට ඔයා කරන්න තියෙන හොඳම දේ තමයි මේ කිව්ව ක්‍රම කීපයකට. මේ කියන්නේ Word එකනොත් convert කරලා බලන්න. ඊට පස්සේ site දෙක තුනකිනුත් convert කරලා බලන්න. ලොකු document එකක් නම් ගොඩක් වෙලාවට හදන්න බැහැ එක දිගට. ඒක නිසා ඔයා ඒ තුනින්ම බලලා ගොඩක් නිවැරදි එක ගන්න පුළුවන් ඔයාට. මොකද ඔයාගේ photos එක එක දේවල් තියෙන විදිහත් එක්ක කන්වර්ට් වුණාට පස්සේ සමහර වගේ වැරදි වැඩි වෙන්න පුළුවන්, සමහර වගේ වැරදි අඩු වෙන්න පුළුවන්. ඒක නිසා ඔයා 3-4කින් කන්වර්ට් කරලා ඊට පස්සේ ඔයාට හොඳයි කියන හිතේක ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට තමයි ඔයාගේ PDF file එකක් Word document එකක් විදිහට ආයෙත් කන්වර්ට් කරගන්නේ. ඉතින් මේ දේ කරගන්න බලන් හිටියනම් මම හිතනවා මේ වීඩියෝ එක ඔයගලන්ට වැදගත් වෙන්න ඇති කියලා. මේ වගේ වීඩියෝස් බලන්න ඕන නම් අපේ channel එක subscribe කරගෙන තියාගන්න. එහෙනම් අදට ගිහින් හැමෝටම සුබ දවසක්.